ආයුබෝවන්. ඔබේ කිට්ටුම යාළුවෙක් එහෙමත් නැත්නම් හිතවත් මිතුරෙක් අසනීප වෙලා ඉන්නවා ඔබ කවදා හෝ සිහිනෙන් දැකලා තියෙනවද? දැක්ක ගමන් අපි හිතන්නේ අනේ මගේ යාළුවද කරදරයක් වෙයිද කියලා අපි ගොඩක් බය වෙනවා. නමුත් ඇත්තටම මේ සිහිනෙන් කියන්නේ ලෙඩ රෝග ගැනමද? පැරණි සිහින පලාපල පොත්වලට අනුව මේ සිහිනය ශාරීරික අසනීපයක් ගැන කියවෙන එකක් නෙවෙයි. මෙය මනුෂ්‍යකම ගැන කියවෙන පණිවිඩයක්. මෙහි සැබෑ පලාපලය වන්නේ ඉදිරි කාලයේදී ඔබේ මිතුරෙකුට ඔබෙන් පිහිටක් හෝ සහායක් අවශ්‍ය වන බවයි. සමහර විට ඔහුට මුදල් ප්‍රශ්නයක්, හිතේ ප්‍රශ්නයක් හෝ වෙනත් කරදරයක් වෙන්න පුළුවන්. ඒ ගැටලුවෙන් ගොඩ එන්න ඔහුට තියෙන ලොකුම හයිය ඔබ වෙන්න පුළුවන්. ඒ නිසා මේ වගේ හීනයක් දැක්කොත් බය වෙන්න එපා. පහුවදාම ඔබේ මිතුරන්ට කතා කරලා දුක සැප අහලා බලන්න. ඔවුන්ට උදව් කරන්න සූදානමින් ඉන්න. අමාරුවේ වැටුණ යාළුවන්ට උදව් කරන හොඳ මිතුරන් මේ වීඩියෝ එක බලනවද? එහෙනම් කමෙන්ට් එකක් දාගෙන යන්න. තවත් සිහින පලාපල දැනගන්න ගුප්ත රහස් අපේ YouTube channel එක subscribe කරන්න. බොහොම ස්තුතියි.